ප්‍රවීණ මූර්ති ශිල්පියෙක් විදියට ප්‍රවීණ කලාකරුවෙක් විදියට ඒ වගේම විශ්වවිද්‍යාල ආචාර්යවරයෙක් විදියට මගේ මතක හැටියට මේ වගේ කාරණාවක් සම්බන්ධයෙන් ඔබ අපට හමුවන්නේ බර්ලිසම් වලදී. ඒ මං හිතන්නේ යුද්ධයට ගොඩාක් පෙර 97 ඉඳලා. 97 ඉඳලා. දැන් අපිට ප්‍රකාශ කරොත් ඇත්තටම බර්ලිසම් සහ බියුටිෆිකේෂන් කියන ප්‍රදර්ශන දෙක අතර මොනවාගේ සම්බන්ධයක් තිබෙනවද මොකක්ද ඔබ විග්‍රහ කරන්නේ? බරද්වාදයේ පටන් ගන්නෙම 1997 ඒ අර 1994 කාලේ ඉඳන් ඉඳලා සාම බලාපොරොත්තුත් එක්ක විද්‍යා පිළිබඳ යෝජනා ඊට පස්සේ කොළඹ විද්‍යාව පැමිණීම අපේ අවකාශය ඉරවීම ඒ අපේ අනන්‍යතාවක් කුමක්ද බලය කුමක්ද බෙදා ගන්නවද නැද්ද හවුද සිංහලද දෙමළද කියන ප්‍රශ්න සියල්ලම ගොඩනැගීමක් බරද්වාදය මතුවෙන්නේ. නමුත් මේ බරද්වාදය ඊට පස්සේ අපිට 2005 විතර වෙනකන් බරද්වාදය ගිහිල්ලා 2006 නම් මම යෝජනා කරන නව්‍ය බරද්වාදය ඒක අපිට අලුත් ආකාරයේ බලයක් ඒ බල ව්‍යාපෘතිය විසින් යෝජනා කරන්නේ කහපාට පොඩු දාලා හැමතැනම මග හරස් කිරීම ඊට පස්සේ බැරල් වෙනකොට අලුත් බැරල් උනේ ඒ දේවල් ඒක 2009 වෙනකම්ම ගියා. ඉතින් 2009 මැයි මාස 19 වෙනින් පස්සේ දැන් තියෙන්නේ එදා ඉඳලා අද වෙනකම් පශ්චාත් බැරල් වාදය. ඒ පශ්චාත් බැරල් වාදයේම කොටසක් තමයි මේ බියුටිෆිකේෂන් එහෙම නැත්නම් සුන්දරකරණය කියන දේ. මොකද ඒ වෙන් කරන්න බෑ අපේ සියලුම රාජ්‍ය ව්‍යාපෘති සංවිධානාත්මක ලබන සියලුම දේවල් ඒ ප්‍රශ්නයත් එක්ක බැඳී පවතිනවා. ඒ වෙන් වෙලා නෑ. දැන් සුන්දරකරණ කියන වගේ වචනයක් කොහොමද මේ වගේ ප්‍රදර්ශනයකට භාවිතා වෙන්නේ? දැන් යුද්ධයේ නිමාවක් සමග අපිට වැඩිපුර මතුවෙච්ච අදහසක් තමයි සමාජය තුළ කතා වෙන රාජ්‍ය ව්‍යාපෘති අතර යෝජනා වෙච්ච නගර අලංකරණය ඉංග්‍රීසි යොදාගත්ත බියුටිෆිකේෂන්. ඉතින් ඒ සුන්දරකරණය කියන වචනය යොදන්නේ ඒ හරහා සිංහලෙන් සුන්දරකරණය කියන වචනය බියුටිෆිකේෂන් කියන ඉංග්‍රීසි වචනයක දෙයක් හැදීම. හැබැයි දැන් අර ඒක මම දකින්න කිසියම් ආකාරයකින් ප්‍රශ්න වලට පිළිතුරු නොසපයා ඒවා සංගවා තැබීමේ අලුත් ක්‍රමයක් ඇති. එය අලුත් කැමෆ්ලාජ් ක්‍රමය. ඒ හරහා තමයි අපි මිනිසුන්ව ඊනියා සුන්දරත්වයක් කරාගෙන ඊට පස්සේ ඒ අස්සේ මිනිසුන්ගේ ප්‍රශ්න එසේම යටපත් වෙලා පොළොවට ගාල් වෙලා තැබීම. ඒ හරහා තමයි මම මේ ඒ භාෂාව භාවිත කරමි. මේ සුන්දරකරණ ව්‍යාපෘතිය සඳහා යොදා ගන්න. ඒ කියන්නේ මේ මෙබඳු ගාල් ඇල්ලීමේ ක්‍රමය. බදු රෙඩිමේන්ස් මම පාවිච්චි කරනවා මේ ස්ථාපනය සඳහා. ඊට අමතරව මම මේ වෙලාවේ පහදු තවත් විශේෂයේ මේ ප්‍රමාණයම ගාල් ඒවයින් හදපු මොසයික් පොළොවේ සකස් කරලා තියෙනවා. ඒ ඒවයින් කියවෙන්නේ අපේ සුන්දරකරණය හරහා යටගසන ප්‍රශ්න. එක තැනක අපිට පේනවා පොළ පහ දිහ කලු කියන වර්ග තුන ඒ කියන්නේ බරල්වාදයේ සිට සහ ඒ බරල් මාර්ගයෙන් සඳහා භාවිතා කරන ප්‍රධාන වර්ගයක විද්‍යාත් එක්ක දැඩි ලෙස වැඩි දියුණු වර්ග තුනක් ඒ නිසා අය ඒ ප්‍රශ්න තාම විසඳිලා නැහැ. ඒවා සමහරවිට තාම සාකච්ඡා වෙලා නැහැ. ඒ වටේ මේ මොහොතේ දින තාවකාලික උත්තර විතරයි තියෙන්නේ. නමුත් ඒ ප්‍රශ්නේ තාම තියෙනවා. ඒ නිසා තමයි මේ පොළවේ එක ටැම්පක් කරලා ඊට පස්සේ අතර තියෙනවා මේ ඇටකටු ආශ්‍රිතව කරපු නිර්මාණය. ඒ සුමියගේ මිනිසුන් මරා දැමු මිනිසුන් මියගිය නෙමෙයි මරා දැමු මිනිසුන් ඒ මිනි වලවල් සාමූහික මිනි වලවල් මතුවෙන ඒ එකක් වෙන්න පුළුවන් මතුවෙන්නේ. තව දේවල් තියෙන්න පුළුවන්. දැන් උතුරේ මතු වුණාම ඒක ගැන කතා කරනවා. දකුණේ මතු වුණාම දැන් කතා කරන්නේ. තවත් උතුරේ ඇති දකුණේ ඇති තව කොච්චර දේවල් තියෙනවද අපිට කතා නොකරලා දෙන්න. ඒක නිසා මේ මොකද මිනිසුන්ව මරා දැමීම තුළ විදි නැහැ සමාජය. ඔවුන් නීත්‍යානුකූලව තමයි ඔවුන්ට යම වැරදි කරා නම් ඒ සඳහා දඬුවම් පැමිණිය යුතු. අද කිසිම වීදියක හෝ එක තැනක් ගෙන හිල්ලා ඒ මරා දැමීම කරන්න කිසිම කෙනෙකුට අයිතියක් නැහැ. ඒ ආයුධ තිබුණු පමණින් නිලා ආයුධ තිබුණු පමණින් ඒක කරන්න අයිතියක් නැහැ. ඒකට තමයි වේදයක්. ඒ නිසා තමයි අපි මේ මෙතන පේනවා මූර්තියක්
කොටස් තුනකින් එකක් තමයි යතුවතක් සහිත අසිපත එයාගේ අසිපත ඒ යුක්තියේ දේවතාවිය නැත්නම් ඒ යුක්තියේ දෙවගණගේ සූරූපිස අනිත් පැත්තෙන් තරාදිය ඉතින් කොටස් තුනත් මේ මතම වැටලා තියෙන්නේ දැන් කෝගේ දෙසැම්බරේ ඉඳලා අපි දන්නවා මේ ප්‍රශ්නේ මතුවීමත් එක්ක සාධාරණත්වය රටකට නීතියක් තිබීම සහ ඒ නීතියට සියල්ලම යටපත් වීම කියන කාරණා තමයි තර්ජනයට ලක්වන්නේ. ඒ නිසා බලය ඇත්තන්ට අවැසි විදියට නීතිය භාවිත කිරීම කියන කාරණය දැන් තියෙනවා. ඒ ගැන සාකච්ඡා කරන්න, ඒ ගැන අදහස් සෙට් කරගන්න තමයි මේබඳු දෙයක් මම යෝජනා කරන්නේ. අනෙක් එක තමයි පසුගිය කාලයේ පුරා මම හිතන්නේ 2009 ඉඳලා මම යෝජනා කරන අලුත් දෘශ්‍ය නිමිත්තක් තියෙනවා. එය තමයි කටුකම්බි. ඒ කටුකම්බි වලත් එක්ක නිදහස් වල එන එක තැනකින් නිදහස් වල තව තැනකට නිදහස් ඇයි කියලා මම දැනගත්තා. මේ දෙපැත්තම ආවතේ මේ තිබුණේ යුදමුත කලාපයේ දෙපැත්ත තිබුණේ කටුකම්බි. මේ කටුකම්බි වලින් ඇවිල්ලා වුණ වටවුනේ නැවත කටුකම්බි වල. එතකොට ඉස්සරහ අපි පෞද්ගලික දේපලක් ආරක්ෂා කර ගැනීමට සහරක් හොරක් නුර සතුරන්ගේ නැත්නම් හරකුන්ගේ ඉඩම බේර ගන්න තමයි අපි වැටවලා. අපි වැඩට වෙන වෙනත් කිසියම් මානසික සම්බන්ධතාවයක් එක්ක මානසික පීඩනයක් එක්ක ලකුණක් බවටයි මම හඳුනගන්නේ 2009 පස්සේ. يعني කටුකම්බි සහිත හදව වැඩි ෆාම් සහය ආශ්‍රිත තවත් ප්‍රදේශවල තියෙනවා. ඒක දැන් තියෙනවද නැති වෙලාද කියලා දන්නේ නැත්නම් අපිට සාකච්ඡාවෙන් ඉවත් වෙනවා. නමුත් ඒවා තියෙනවා. සමහර ඒවා විසඳලා තියෙනවා. නමුත් ඒ තැන්වල සමහරවිට දස් පොළක් අදුත් බැල වෙනවා. නමුත් ඒ කටුකම්බිත් තාම තියෙනවා. ඒ කියන්නේ මේ ප්‍රශ්නය නේද මේ කිසිම දෙයක් සාකච්ඡා කරලා අවසන් කරලා නැහැ. මිනිසුන්ගේ ප්‍රශ්න වලට පිළිතුරු සපයලත් නැහැ. ත්‍රස්තවාදයක් අවසන් කරලා ත්‍රස්තවාදී විදියට පිළිතුරු දීමෙන් ඒක විසඳෙන්නේ නැහැ. නැත්නම් බලය ප්‍රකාශ කිරීමෙන් බලය බලවන්තයාගේ වචන සියල්ලම සත්‍යයි කියලා බලවන්තයාගේ අදහස විතරක් ස්ථාපිත කිරීමෙන් මේක වෙන්නේ නැහැ. ඉතින් මේ හරහා තමයි මම මේ ආපහු මේ සැලැස්ම ගෙනියන්නේ. ඒ සරලව කියන්න ඒක තමයි මේ හැම එකක්ම ඍජු රේඛාවන් වලට යනකොට තියෙන්නේ. ඒක තමයි අපි නගරයේ බැලුවත් මේ කොළඹ නගරයේ තියෙන තැන් මේ යෙති එහෙම නැත්නම් යාපනයට ගියාමත් දැන් ඒක ආරම්භ වෙලා තියෙනවා. ඒකට මේ හරහා වෙන්නේ මොකක්ද? ඒකට පාලනය කර හැකි මනස් සහිත මිනිසුන් ඉන්න සමාජයකට මෙබඳු සැරසිලි තිබුණාම ඍජු රේඛාවන් සහිත ඊට සම්බන්ධ වීමක් කර වෙන දෙයක් ගන්න මිනිසුන් හම්බ වෙන්නේ. ඒක සම්මාකාරයෙන් කියන්නේ මානසික බලපෑමක් තියෙනවා. ඒ මානසික බලපෑමේදී මේ ඍජු රේඛාව හැඩයක් හැමතැනම වෙනවා. මේ ඒකාකාරීත්වය එක මතයක් එක මඟක පක්කට දිවන පාරවල් එක මඟක යන විදියක්. එතකොට බලය විසින් තීරණය කර යොමු කරන ලද පැත්තට පමණයි යන්නේ. ඒ නිසා ඒක තමයි මේක වෙන්නේ. දැන් අපේ විද්‍යාව ඉවත් කරයි කිව්වට ප්‍රධානම තැන විද්‍යාව ඉවත් කරේ නැහැ. අල්ලේ ගහ මන්දිරේ තමයි ඉස්සෙල්ලා මිත්‍ය කාපු ගත්තා. ඒක තමයි මිනිසුන්ට තේරෙන්නේ. ඔව් අපිට නිදහසක් සාමයක් තියෙනවා. එතන මේ වැටවල් තාප තර වෙන අනෙක් සාමාන්‍ය මිනිසුන්ගේ තාප ගැනීමත් අතර තියෙන ප්‍රශ්නයක්. ඒක සුන්දර තමයි ඒවා ඉවත් කරාම කිසියම් ඉමක් පුරුල් වෙන. නමුත් ඒවක් පුරුල් වීම හරහා එසේම වුවාද කියන ප්‍රශ්නේ ඔබට නිදහසේ නිදහස් චතුරස්සේ ඇවිදින්න පුළුවන්ද කියන ප්‍රශ්නය. ඇඟ කිට්ටු කරවාගෙන මේ ව්‍යායාම වලට හැරුණාම ඔබ නිදහසේ කතා බහ කරගෙන ඉන්න පුළුවන්ද කියලා උත්සාහ කරලා බලන්න. එතකොට මේ නිදහස පින්තූරය ගන්න පුළුවන්ද කියලා බලන්න. කැමරාවක් අතට ගත්ත ගාම ඇඟ වීසින්න ඉන්න ආරක්ෂක නිලධාරියෙක් එනවා. ඇවිල්ලා අහන මොනවද මේ ගන්න පින්තූර කියලා. එතකොට මේ අපිව විතරම අධීක්ෂණය කරලා මේ සියල්ල මාසේ අධීක්ෂණය කිරීමේ මම්මාවක් තමයි විවෘතයි. කිසියම් ආකාරයකින් ජනතාවට පහසුව සඳහා අධීක්ෂණය කිරීමක් නෙමෙයි. ජනතාවගේ වුණාව සඳහා ආරක්ෂාව සඳහා නෙමෙයි. වෙනත් බලයක බල කේන්ද්‍රයක් වල ආරක්ෂාවට විතරයි වගේ මේ ක්‍රීමේ ඇතුළත් නැත්නම් අපේ සමාජයේ වෙන අනෙක් නීති විරෝධී කටයුතු දිහා බලනවා. මේවා නිදැල්ලේ මිනි මරාගෙන මිනිස්සු මරාගෙන මේවා තත්ත්වනය කරමින් තත්ත්වය පවත්වාගෙන යනවා. කොහොම නීතිය සාමයේ කියන දේවල් එක පැත්තකින් නැති වෙන අස්සේ අනිත් පැත්තෙන් අදිසි නීතියක් ක්‍රියාත්මක වෙනවා.
හදිසි නීතියවත් කරලා අදිසි නීති පනවලා තියෙනවා. ඒව තමයි අපි නිරන්තරයෙන් මේ සාකච්ඡාවට ගන්න ඕනේ. මොකද සිවිල් හඬ මිනිසුන්ගේ හඬ අවශ්‍යයි. ආණ්ඩු පෙරලීම නෙවෙයි මේකේ කතාව. හැමෝම හිතන්නේ මතයක් ප්‍රකාශ කරනවා විරුද්ධව ආ මේ ආණ්ඩු පෙරලන්න යන්නේ කියලා. ආණ්ඩු පෙරලෙනවා. ඒකට හුදු අංකන් දුන්නේ නැහැ. ඒක තියාගෙන ඉන්න බෑ. ඊට වඩා අවුරුදු 2000 ගණන් පෙරනේ මිසර අධිරාජ්‍යයක් වා පෙරලලා තියෙනවා. ඒ අවුරුදු 30ක් ලිබියාවේ මිනිසුන්ට පහසුකම් සපයුවයි කියන ආදරවන්ත නායකයාම අන්තිමට වයස අවුරුදු 16ක කුළු ගැටයකින් වෙඩි පහරකට ලක් වෙනවා සුනකෙක් වගේ මිය යනවා. එහෙම තමයි ඒගොල්ලන්ට වෙන්නේ. ඉතින් ඒ වගේ දෙයක් නෙමෙයි අපිට අවශ්‍ය. ඒ වගේ අපි ගන්නවා දීපු සුදු සහභාගී වෙන කිසිම කතාවක් කරන්නේ නැහැ. විරුද්ධ මතයක් ප්‍රකාශ කරන්නේ නැහැ. ඒ පිළිබඳ වාද විවාද කරන්නේ නැහැ. ජීවිතේ දාර්ශනික නැතුව වාද විවාද කරන්න පුළුවන්. එහෙම නැත්නම් සුදු වෑන් එකක් හරි එහෙම නැත්නම් දුරකට පරිවිනේක වින වින අය හරහා එවන පණිවිඩ හරහා රාජ්‍ය මාධ්‍ය හරහා කරන ලබන ලේබල් ලැබීම් සහ මේ විත්‍රි රාජ්‍ය විදුල මාධ්‍යයේ ක්‍රණ ඝාතනය කරත ඝාතනය ඒ වයින් මේ සමාජය පොකුසත්වය ඒ නිසා මේ අපිට එවන සමාජයකට ප්‍රතිලබන කිසියම් යෝජනාවක් තමයි මේ ප්‍රශ්න කිරීමක් තමයි මෙවර සුන්දර කරන්නේ කියන අදහසේ මේ සමස්ත කලා භවනම කලාගාරයම වෙනස් කරලා තියෙන එක ඔබ ඇතුල් වෙනකොට උමුදු අවකාශයේ තමයි කලාගාරක විත්තිය දෙස බැලෙන්නේ. ඒ විත්තිය ඉස් වඩමිතාවේ විත්තිය අපේ අස්මාරයට ඇතුළට එනතුරු පේන්නේ නැහැ. ඒකට බලන්න වෙන පොළොව. ඒකට දැන් පොළොව විමසිල්ලෙන් බලන්න. පොළොව තුළ සංගවා තියෙනවා විමසිල්ලෙන් බලන්න. අපාතර තියෙන දේවල් සලසන්නේ විමසිල්ලෙන් බලන්න. මේ නතු වෙනවා. දැන් මේ විශේෂයෙන් බැරල් වාදයේ විසිරුත් කලේ බලයක් විසින් ස්ථාපිත කරපු අමුතු ද්‍රව්‍යයක් කලාගාරයකට ගෙනල්ලා මිනිසුන්ගේ සාකච්ඡාවට උපදෝ. ඒ හරහා තමයි අර්ථ ගැනීම කියන ප්‍රධානම දේ. ඒක තමයි මේ සුන්දර කරණය කියන මාතෘකාව ගැනීමෙන් කරු ලබන්නේ. මේ සාකච්ඡාවට ගන්න පුතා මේ දුෂ්‍ය නිමිත්තක් තමයි සම්යන්නණික එක. මේ හරියට සජීව භූමි දර්ශනයක් ඇතුළත් කිරීම. මේ භූමි ඇතුළත් කරා මේ ඉවත් වෙන්න ඔබට බෑ. අනුගත වෙන මේ තුළම ජීවත් වෙන මේකෙත් එක්ක ප්‍රශ්න බේරගන්න. මේ මානසික ව්‍යායාමය වැදගත්. මේ මනසක් අපිට තියෙන්නේ එය තමන්ගේ ජීවිතයට තමන්ගේ සංස්කෘතියට අනාගතය වෙනුවෙන් හැමෝම වෙනුවෙන් යහපත් කොහොමද යොදවා ගන්න කියන කාරණේ. දැන් යමෙක් ප්‍රකාශ කරොත් විශේෂයෙන් ලංකාවේ වර්තමානයේ පවතින ප්‍රජාතන්ත්‍රවාදයේ ප්‍රශ්නය, නීතිය පිළිබඳ ප්‍රශ්නය, දෙමළ ජනතාවගේ දේශපාලනය පිළිබඳ ප්‍රශ්නයට කිසිදු පිළිතුරක් නොදීමේ තත්ත්වයන් ඇතුළේ ඔබ කල්පනා කරනවාද, ඔබ කල්පනා කරන්න උත්සාහ කරනවාද මේ ප්‍රදර්ශනය යම් කිසි අභියෝගයක් කියලා? මේ මම හිතන්නේ මම හැමවිටම උත්සාහ කරන්නේ සහභාගී කරවා ගන්නවා. මගේ ප්‍රදර්ශන බලන්න ඉන්න ලබනව ප්‍රදර්ශනයේ විශ්‍යාම ආකාරයක සංවාදයක් සම්බන්ධයකට උකොට නැහැ. මගේ තන ඒ තමයි අනික් විදිහ තමයි. දැන් මේක හැමදාම ගෙනියන්න බෑ. නමුත් මේ අදහස ඇවිත්. ඒක තමයි බැරල් වාදයෙන් තමයි. ඒ නිසා ඒ අන්තිමේ සංකල්පගත කිරීම කලාව බවට පරිවර්තනය වෙන්නේ මේ අදහස. ඒ කලාකරුවෙක් විසින් කිරීම නිසාම මේ දැන් මේ අදහස එකතු වෙනවා. ඒක පුණ කෙනෙකුට සාකච්ඡාවට ගෙනියන්න. ඉතින් ඒ වාසිය තියෙනවා මගේ කලාවේ. මොකද ද්‍රව්‍යම අනිවාර්ය නැහැ. ද්‍රව්‍ය නිමිති සාකච්ඡා කරන්න. දැන් විශේෂයෙන් අපි දකිනවා යුද්ධ විරෝධී කලාකරුවන් බොහොම සුවල්ප දෙනාතර ඔබ ඉදිරියේ ඉන්න කලාකරුවෙක්. ඔබ මේ මාසේ විශේෂයෙන් කළු ජූලියට වසර 30ක් සපිරෙන මේ මාසයේම යොදා ගන්න මේකට මොකක්ද සම්බන්ධයක් තව නිර්වචනය කිරීමක් අපිට තියෙනවද කරන්න? මේක මගේ සාම්ප්‍රදායික ප්‍රදර්ශන රැල්ලමයි. ඒ කියන්නේ විශේෂයෙන්ම හැම ජූලි මාසයකම කරන්න පටන් ගත්තේ 2004 ඉඳලා. නමුත් ඊට කලින් 1998 ඉඳලා මම 97 දරණවාදී ප්‍රතිපත්ති ආරම්භ කරනවා. නමුත් 98 ඉඳලා තමයි ඒ හා බද්ධ ප්‍රදර්ශන පැමිණෙන ලංකාව. ඒතකොට ඒ ප්‍රදර්ශන හරහා මම සාකච්ඡා කරන්නේ ජනවාද අර්බුදය කේන්ද්‍ර කරගෙන ප්‍රධාන තේමාව බවට පත් වන ඒක. එයට තියෙනවා යම්කිසි මේ අවුරුද්දේ 30
යෙදීම ඒකට මගේ සාමාන්‍ය ක්‍රියාවලියට සම්බන්ධ වෙනවා. නමුත් මම දකින මේ 30 වසරක අලුතුනේ මොහොතේ අපිට කලතුලියේ මතක් කරගන්න උත්සාහය මොකද කලතුලිය ආරම්භ වෙන්නේ 13 දෙනෙක් සොල්දාදුවන් මැරීමෙන් 13ක්. දැන් ඊට විසඳුමක් හැටියට තමයි 13 වෙනි ආණ්ඩුක ව්‍යවස්ථාවේ ඒක තමයි උත්සාහ කරේ මේක ඇතුලේ ක්‍රියාත්මක කරන්න. දැන් නැති කරන්න හදන්නේ ආපහු 13ක්. උතර මේ 13 නපුරු වාක්‍යයක් බවට පරිවර්තනය කරලා තියෙනවා. සහ 2013. 2013. ඉතින් ඒක නිසා මේ සුවිශේෂ වැදගත්කමක් තියෙනවා. මොකද ඇයි මේ දේශපාලන බලය අනිකාට දෙන්න අකමැති? ඇයි අනිකාව අවිශ්වාසයි? ඉතින් මේ එහෙම අවිශ්වාසයක් තියාගෙන අපි ජීවත් වෙන්න පුළුවන් කියන ප්‍රශ්නේ. ඒක මම හිතන්නේ මේ මොහොතේ ඉතාම වැදගත් මේක සාකච්ඡා කරන්න. ඒ සාකච්ඡාවේ බැහැර වෙන්න අපිට බැහැ. දෙක්ම ඇස මනස නැත්නම් අපේ තියෙන ඉන්ද්‍රියන් පිනවීමේ කාර්යය පමණක් කලාපරවට කරන්න. ඒකින්ද තමයි මම ඊට වඩා වෙනස් වෙන්න කැමති. ඉහින් ඔබට ගිහිල්ලා එහි සමාජයට ආනන්දේ ප්‍රහර්ෂය කියන කාරණාත් ලබා දෙන අස්සේ අනික් පැත්තෙන් ප්‍රශ්න කිරීම ඔබට නිෂ්ක්‍රියව ඉන්න දෙන්න ඉඩක් නැහැ. මගේ රසිකයන් නිෂ්ක්‍රිය වෙන්න බෑ. එක්කම මාව හෝ ප්‍රශ්න කරන්න වෙනවා නැත්තම් තමාව ප්‍රශ්න කරගන්න වෙනවා. මම පරිසරය ප්‍රශ්න කරන්නේ කලාව ප්‍රශ්න කරන්නේ අපේ මේ සියලුම කාරණා ප්‍රශ්න කරන්නේ යස තමයි තියෙන ප්‍රධාන ගැටලුව විසඳුනේ නැත්තම් අපිට ඒ අනුදන් එක්ක නිතරම පැසුණු කට ආරම්භක තමයි ගැවසෙන්නේ. ඒකින්ද තමයි නැවතත් මම ආයෙත් බුදුවදරක් මේ යලිත් මතක් කරන්නේ. සැරයක් මම ඔබ කැමෆ්ලාජ් කරලා පෙන්නනවා. ඒ කියන්නේ ධම්මපදයේ ප්‍රදර්ශනය. ඒ කැමෆ්ලාජ් කරේ අවුරුදු 2500ක් අපේ රටේ ඇමුණාය කියන මේ බුදු ධර්මය. අපේ බුදුන්ගේ දේශය හැටියට හඳුන්වන ශ්‍රී ලංකා දීපේ. ඒ ඇහිලා නැහැ. ඒකින තමයි කැමෆ්ලාජ් කරලා තියෙන්නේ. ඒ තිබුණා නමුත් පේරුනේ නැහැ. දැන් මම ඔය නාමය සඳහා එන සුදු පසුබිම වාසියන ඒ කැමෆ්ලාජ් මැකීම හරහා යලි මතු කරලා පෙන්නනවා. ඒ ධම්මපද තුන දන්නවා නම් අපිට මේ ගොඩක් ප්‍රශ්න තු ඉන්න පුළුවන්. එකක් තමයි වෛද්‍ය කොරව විසි. අනෙක් පැත්තෙන් තමයි මිනිස්සුන්ගේ ජීවිතයට කියන කැමැත්තද ගරුකොට සමාව උපමා කරගෙන මිනිසුන්ව මැරවීම නොකිරීම. අනිත් පැත්තෙන් තමයි මිනිසුන්ගේ මරණය තියෙන බිය නිසා එය උපයෝගී කරගෙන මිනිසුන්ව මැරීම කියන කාරණා. ඒ නිසා මේ යොහන් මේ බුදු වදනවක්වත් අනුගාණය සමාජවාදී හරි නැත්නම් වෙනත් සිවිල් සමාජ ක්‍රියාකාරකයක් කියන දේවල් නැත්නම් විදේශීය කියන දේවල් ඇහුවේ නැහැ කියන එක. අපි බුදුහාමුදුරු කියන දේ අහන්න බැරියයි. මේ බෞද්ධයන්ගේ දේශය 75% බුදු බලයක් තියෙනවා කියන මේ දේශයේ බුදුහාමුදුරු කියන දේ අර අනික ඔක්කොම වෙන අයගේ දේවල් අහන්න. මොකද මේක නේද? ඒකේ තමයි බුදුන් යලි අපි මතු කරගන්නේ. නියත් හැමදාම කරලා තියෙනවා. යත් විකෘතිලා තියෙන නිසා සැබෑ ලෙස බුදුන් වහන්සේ පුළුවන් නම් මා හිතනවා ඒ අඩුව මේ ධම්මපද 423 කොයි තුන විතරක් දැනගත්තොත් මානවයාගේ තියෙන ප්‍රධානම දයාවේ කේන්ද්‍රයක් මානව අයිතිවාසිකම් වෙනත් නිශ්චිතම පාඩම් දෙන ධම්මපද තමයි. බොහොම ස්තුතියි ප්‍රවීණ කලාකරු චන්ද්‍රගුප්ත තේනුරවට. බොහොම ස්තුතියි.